එතකොට ඩුබායි ඉඳලා කට්ටියක් ඇවිල්ලා තිබ්බා. ලංකාවේ හතර මායිමෙන්ම ඇවිල්ලා තිබ්බා. අනුරාධපුර පොළොන්නරුවෙන් හැම තැනකින්ම. නෑ මං ඇත්තටම ඩුබායි වල ඉන්නේ. ඩුබායි වල වැඩ කරන්නේ. ඉතින් මේ වෙනුවෙන්ම තමයි අපි වෙකේෂන් එකක් අරගෙන ආවේ. ඒතර ඔන්ලයින් කරනකොට සමහර අය කියනවා කිසිම දෙයක් තේරෙන්නේ නෑ. ටික වෙලාවක් යනකොට බෝරින්, අනේ මන් දන්නේ නෑ, හරියට අල්ලගන්න බෑ. මේ වගේ ප්‍රශ්න අනේකවිධ ප්‍රශ්න තියෙනවා. ඔයාට එහෙම වුණාද? නැහැ. මලිත් කෝදාගොඩ සර්ට හරියටම අල්ලගන්න පුළුවන්. පොඩි මැජික් එකක් තියෙනවා නේද? ඔව් මං හිතන්නේ එයාගේ කතා කරන ස්ටයිල් එක, ඒ වගේම එයාගේ ඉංග්‍රීසි උගන්වන පැටර්න් එක මං හිතන්නේ ගොඩක් අනිත් අයට වඩා වෙනස්. ඒ වගේම තමයි එයාගේ ෆ්ලුවන්ට් මී ප්ලැට්ෆෝම් එක මං හිතන්නේ ගොඩක් ස්ටුඩන්ට්ලාට ගොඩක් හොඳයි. මොකද ප්‍රැක්ටිකලි අපිට කතා කරන්න කෙනෙක් ඉන්න හින්දා. And I really appreciate how sir explained everything clearly and systematically right from the basics. 1 minute English කියලා කිව්වහම මලිත් කෝදාගොඩ සර් කියලා කිව්වහම අපි නිකන් දකින්නේ, අපි නිකන් හිතන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන තැනක් වගේනේ. එතකොට ලියන්න, හිතන්න, කියවන්න, කතා කරන්න මේ සේරම කම්ප්ලීට් කරනවද? ඔව්. හැම පැත්තම කම්ප්ලීට් කරනවා. අපිට ග්‍රැමර් හැමදේම උගන්වලා තමයි ස්පෝකන් පැත්තට මුලින්ම යොමු කරේ. ඔයාලා කොහේ හිටියත් ඔයාලට පුළුවන් ඔන්ලයින් නම් ඔන්ලයින්, එහෙම නැත්නම් ෆිසිකල් නම් physical. Mr. Malith Kodagoda, as you all know, is the visionary leader behind so many things. 1 Minute English, Malith Kodagoda Academy, as well as fluentme.lk. Because I know you have a wonderful story about joining the Malith Kodagoda English Academy. Tell us a little bit about that. I joined with my mother. I think my grammar and everything in speaking English, I got very fluent in those. And then the class, he explained very well. දැන් එතකොට මලිත් කෝදාගොඩ සර්ගේ ක්ලාස් එකට ආවම මොකද වුනේ? සර්ගේ අර ෆ්ලුවන්ට් මී මේක තියෙන ඒකෙන් අර තමන් තමන් කතා කරන්න බය නැතුව කොහොම හරි කතා කරන්න පුළුවන්, වැරදි වැරදි හරි. මට හම්බුණ හොඳම ක්ලාස් එක. මට හම්බුණ හොඳම ක්ලාස් එක. ඒක හින්දා ඔයාටත් හම්බ වෙන හොඳම ක්ලාස් එක මලිත් කෝදාගොඩ ඉංග්‍රීසි ඇකඩමි එකට try කරන්න. ලංකාවේ පළමු වතාවට කතා කරන්න ස්පීකිං ප්ලැට්ෆෝම් එකක් හදපු එකම පන්තිය මලිත් කෝදාගොඩ. Hit it dead center. Bullseye hit it the most, is no misses. Something like fish. පන්තියට අමතරව ඇති තරම් ගෙදර සිටම අපේ ඉන්ස්ට්‍රක්ටර්ස්ලා සමග කතා කර කර පුරුදු වෙන්න ස්පීකිං ප්ලැට්ෆෝම් එක fluentme.lk access නොමිලේ ලබා දෙයි. Your song still holding up. See the name now and they know what's up. Price hit the top and it's going up. I'm a trendsetter. Whoa, league of my own, it don't get better. No, read what I wrote, I'm a bestseller. Yeah. Spoken English. By Malith Kodagoda. සාම්ප්‍රදායික ඉංග්‍රීසි ඉගැන්වීම් කලාවෙන් ඔබට..